තෙරුවන් සරණයි දෙවි පිහිටයි. අද මේ වැඩසටහනේ අනුග්‍රහ ආශිර්වාද ලබා දෙන්නේ ඩුබායි රාජ්‍යයේ පදිංචි නිලූෂා අධිකාරී මහත්මිය විසින් ඔක්තෝබර් මාස 20 වන අද ජන්මදිනයේ සමරන මංජු ශ්‍රී අධිකාරී අපේ හිතවත් මහත්මයා. නිදුක් නිරෝගී සුව පතා දීර්ඝායුෂ පතා සහ දුවා දරුවන් ඇතුළු පවුලේ සැමටත් කුමාර මහතා සුදු අම්මා ඇතුළු දෙව්සුව පවුලේ සියලු දෙනාටත් අපේ දෙව්සුව පවුලේ ඔබ අප සියලු දෙනාටත් ඒ කියන්නේ ලෝකවාසී සියලු දෙනාටත් නිදුක් නිරෝගී සුවයත් මෙම ආත්ම භවයේදීම උතුම් වූ චතුරාර්ය සත්‍ය අවබෝධ වීමටත්ය කියලා දැනලා තියෙනවා. ඔබතුමිය ඊටාම උතුම් ප්‍රාර්ථනාවක් අපිට වෙලා තියෙනවා. ඒ ප්‍රාර්ථනාව එසේම ඉෂ්ට සිද්ධ වේවා. එමෙන්ම ඔබේ ස්වයං පුරුෂයා අපේ හිතාදර මංජු ශ්‍රී මහත්මයාට සුබ උපන්දිනයක් වේවා කියලා දෙව්සුව පවුලේ වුණ අපි ඔක්කොම ඔබට ආශිර්වාද කරනවා. අපේ දෙව්සුව පවුලට බොහොම අතහිත දෙන මහත්මයෙක්. අපි දැන් ක්‍රමක්‍රමයෙන් ටිකෙන් ටික දුකේ ඉඳලා ටිකෙන් ටික පරමානන්දයට හේවස් සදාකාලික සතුට හොයාගෙන යන පිරිසක්. මේ අතරේ හම්බෙන පොඩි ගැටලු තුලින් මා නැවත ඔබව දැනුවත් කරනවා. දැනුවත් වෙවි යන් ඉදිරියට ටික. මේ ළඟදි දවසක් අපේ හිතවත් මහත්මයෙක් මගෙන් අපූර්ව ප්‍රශ්නයක් ඇහුවා. එතුමා කියනවා මේ උපේක්ෂාව ගැන දෙයක් සහ මධ්‍යම ප්‍රතිපදාව. මම එතුමාගෙන් ඇහුවා බුදුරජාණන් වහන්සේගේ මාවත කුමක්ද නිර්වාණය හොයාගෙන යන්න ඔබතුමා මට කියන්න කියලා. එතුමා ඉතින් එක උත්තර දීලා අවසානයේ කිව්වා මධ්‍යම ප්‍රතිපදාවෙන් තමයි යන්න පුළුවන් කියලා. මජ්ක්‍ධිමා පටිපදා. එතකොට ධම්සක් පැවතුම් සූත්‍රයේ හම්බෙන වැදගත් තැනක්. මජ්ක්‍ධිමා පටිපදා කියන එක. පටිපදා කියන්නේ ප්‍රතිපදාවයි. මජ්ක්‍ධිමා කිව්වහම බොහෝ දෙනා මධ්‍යම කියන වචනේ කියනවා. එහි සැබෑ අර්ථය දන්නේ නැතුව. එතකොට යමක් කරන්නට ප්‍රතිපදාවක් අවශ්‍යයි. ප්‍රතිපදාව කියන්නේ ප්‍රතිපත්තියක්. ප්‍රතිපත්තියක සිටීමෙන් තමයි ඵලයක් ගන්න පුළුවන්. එතකොට ප්‍රතිපත්තියක් නැති දේශපාලනය අති භයානකයි කියලා දේශපාලන විද්‍යාවේ ක්‍රමයක් තියෙනවා කියනවා. එහෙනම් එහි ප්‍රතිපත්තියක් තියෙන්න ඕනේ. ප්‍රතිපත්තියක් නැත්නම් විනාශයි. එහෙමනම් ඊට වැඩි දෙයක් තමයි නිර්වාණ මාර්ගය හේවත් ධම්මකාමී ජීවිතය. එහි එහෙනම් ප්‍රතිපදාවක් තිබිය යුතුයි. ඔබට මතක ඇති මගේ පන්සිල් ගැන මම ඔබට කියනකොට වර්තමානයේ භාවිතා වෙන පන්සිල් වලට වඩා දෙයක් මම ඔබට කියවා. පන්සිල් ගැනීම පන්සිල් රැකීම නෙවෙයි පන්සිල් මත ජීවිතය ගත කිරීම ප්‍රතිපදාවක් ප්‍රතිපත්තියක්. අපි උදේට මූණ හොදන එක ප්‍රතිපත්තියක්. ඒක අපේ ෂර්ට් එකක් උඩ රඳින එක බොහෝ දෙනෙක් අඳිනවානේ පිරිමි අය. ඒක ප්‍රතිපත්තියක් අපේ. තව තිබුණා මීට වැඩි ගැඹුරු ආධ්‍යාත්මික ප්‍රතිපත්ති. දෙමව්පියන්ට වන්දනා කරලා ගෙයින් එළියට බහිනවා. එකක් ප්‍රතිපත්තිය. බොහෝ අයට තියෙන ප්‍රතිපත්තිය. ඇඳුම් පැළඳුම් ජීවත් වෙන විදිය කෑම බීම නොඑක් දේවල් වලට ප්‍රතිපත්ති තියෙනවා. ඒවට කියනවා ප්‍රතිපදා. එහෙමනම් ලොකුම දේ වෙන ජීවිතයේ නිර්වාණයට ප්‍රතිපත්තියක් තිබිය යුතුයි. ඒ පූර්ණේ කරගන්න ප්‍රතිපත්තියක් තියෙන්න ඕනේ. මොකද්ද ප්‍රතිපත්තිය? මජ්ක්‍ධිමා පටිපදා. එතකොට මම එතුමා මොකක්ද එතකොට ඔබතුමා කියන මේ මධ්‍යම ප්‍රතිපදාව? කියනවා එතුමා කිව්වා එතුමාට තේරෙන විදිහට මේ මධ්‍යම විදිහට කොයි පැත්තටවත් අන්තයකට යන්නේ නැතුව මැදින් ගමන් කිරීම. මම කිව්වා ඔබතුමා මට තව ටිකක් පැහැදිලි කරලා දෙන්න. අපි ගත්තොත් සුරාපානයේදී කෙසේ පැවතිය යුතුද? ඊළඟට අදත්තා දානයේදී හොරකම් කිරීමේදී කෙසේ පැවතිය යුතුද? මධ්‍යම. ඒ කියන්නේ පොඩි හොරකමක් දෙකක් කමක් නැහැ ලොකුවට කරන්න එපා. මැදින් යන්න කියලාද කියන්නේ. එතකොට සුරාමේරේ. එතකොට මජ්ක්‍ධිමා පටිපදාවට ඒක ඇඩ් කරාම මේ හැම එකක්ම ඇප්ලයි කරලා බලන්න පුළුවන් වෙන්න ඕනේ. එතකොට ඒ කියන්නේ මේ මැදින් යන්න කියන එක. අන්තවාදී වෙන්නේ නැතුව නිකන් එහෙමත් කියනවනේ. සුරාමේරේ මජ්ජපමා දට්ඨානා වේරමණී කිව්වම වැරදියට නිර්වචනය කරනවා මද්ද පමණින් කමක් නැහැ කියලා එකක්. එහෙම එකක් නැහැ. වැරදි ඒක. තේරුම් ගන්න හරියට. එහෙම ගත්තොත් එහෙම මමත් ඔබට තේරුම් කරලා දෙන්නම්. ඔය වැරදි වචන වැරදියට යොදාගත්තොත් වෙන දේ. සුරාමේරේ මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං. එහෙමනේ කියන්නේ. හරි. ඊළඟට අදත්තා දාන. කාමේසු මිච්ඡාචාරා වේරමණී මජ්ජපමා දට්ඨානා වගේම තමයි. වේරමණී සික්ඛාපදං සමාදියාමි. ඉතින් මේක වචනෙන් අරගෙන අපි වරද්ද ගත්තොත් වෙන දෙයක් මම ඔබට කියන්න. කාමේසු මිච්ඡාචාරා වේරමණී. අපි ඔතන විතරක් අම්මු. වේරමණී කියන්නේ තනි වචනයක්. කඩලා බලමු. ලියන විදිය. කාමේසු මිච්ඡාචාරා කාමේහි
වැරදි ආකාරයෙන්. ඒ කියන්නේ කාම කියන්නේ තදින් බැඳීම, තදින් අල්ලවා ගැනීම, එහි දැඩි ආශාවටපත් වීම කාම. නැතුව අර රාග නෙවෙයි. ඒකත් ඇතුළත් කාම. ඒතර මේහි කෙනෙක් යෙදෙනවා නම් වේ රමණී කියලා එහෙම දැම්මොත් මොකෝ වෙන්නේ? කාමීසු මිච්ඡාචාරා වේ රමණී. ඊටාම රමණීයයි. මේ වේ රමණීය වේ රමණී. එහෙම ගන්න බෑ. ඕනනම් ගන්න පුළුවන්. හරි? ඒ කියන්නේ ඊටාම රමණීය දෙයක් මේක. සුරාමේරේ මජ්ජපමා දට්ඨානා වේ රමණී. එහෙම ගන්න බෑ. ඒක තනි වචනයක්. වේරමණී කියන එක. හරි? ඒ පාලියෙන් විච වචනයක් අර තේරුම නෙවෙයි තියෙන්නේ. ඒක නිසා මේ පදේට රැවටුනොත් අර්ථය ගන්නෙ නැතුව අමාරුවේ වැටෙන තැනයි මා ඔබට කිව්වේ. එතකොට දැන් ඔබ දන්නවා උපේක්ෂාවටපත් වීම කියලා එකක්. අපි මන් නිතරම කියන්නේ. එතකොට කොමක්ද උපේක්ෂාව? මජ්ක්‍ධිමා පටිපදා උපේක්ෂා. ඔන්න මගේ මාතෘකා දෙක. දෙකම එකයිද? නෑ. එක නම් බුදුන් වහන්සේ වචන දෙකක් කියන්නේ නෑ. මජ්ක්‍ධිමා පටිපදා. ප්‍රතිපත්තියක් ගැන කියනවා. ප්‍රතිපත්තිය කොහොමද කියලා මම ඔබට කියනවා. අපි මොහොතක් එක තියලා යන් උපේක්ෂාව. උපේක්ෂාව ප්‍රතිපදාවක්. උපේක්ෂාවටපත් වීම කියන්නේ ප්‍රතිපදාවක්. තව පැත්තෙන් ගත්තොත් පාරමිතාවක්. පාරමිතාව කියන්නේ ප්‍රතිපදාවක්. ඒ කියන්නේ මම මේ දිවි හිමියෙන් රැක ගන්නවායි කියන එක ප්‍රතිපදාවක් නේ. කවුරු හරි ප්‍රතිපදාවක් ඇති කරගන්න පුළුවන් කවදාවත් හෙළුවෙන් ඉන්නේ නැහැ මහපාරේ කියලා. එහෙම කරන්නේ නැහැනේ. ප්‍රතිපත්තිය. බොහෝ අයට තියෙන ප්‍රතිපත්තිය තමයි ප්‍රතිපත්තියක් නැතිකම. එහෙම එකක් තියෙනවා. එතකොට මම මේ කියන්නේ මේ දෙකේ වෙනස සහ ගැඹුරින් ගත යුතු තැන. අපි ඒක නිසා මුලින් බලමු උපේක්ෂාව කියන්නේ කොහොමද කියලා. උපේක්ෂාව කියලා කියන්නේ ඔබ දන්නවා මෙහි දෙපැත්තක් තියෙනවා. දැඩි සැප, දැඩි දුක, නැත්නම් කනගාටුව මේ දෙක. ඒ කියන්නේ අෂ්ටලෝක ධර්මය කියලා ඔබ දන්නවා කරුණු 8ක්. මේ කරුණු 8ේම එක පැත්තකටවත් නොගිහින් මෙහි මධ්‍යස්ථ භාවයෙන් හැසිරීම හෙවත් දෙකටම නොගැටී හැසිරීම. හරිම වචනේ. ඒ කියන්නේ පොඩි දුකක් කමක් නැහැ, ලොකු සැපක් නැත්තම් පොඩි සැපක් කමක් නැහැ. එහෙම නෙවෙයි. මේ අන්ත දෙකෙහි නොගැටී ජීවත් වීම තමයි උපේක්ෂාව කියන්නේ. ඔබ ඊටාම හොඳින් මේක පැහැදිලි කරගත යුතුයි. හේතුව විදර්ශනාව එන්න ඕන මෙන්න මෙතෙන්ටයි ඔබේ. පැහැදිලි දර්ශනය, පැහැදිලි දැක්ම. එතකොට ඔබ දන්නවා විෂන් කියලා එකක් තියෙනවානේ දැක්ම. දැක්ම කියන්නේ එකක්, දැනුම කියන්නේ තව එකක්. දැනුම පොතෙන් පතින් ඔබට ළඟා කරගත්ත හැකි. දැක්ම එසේ නොවේ. දැක්ම ඔබ තුලින් දකිනා දැක්ම. වඩාම වැදගත් දේ දැක්මයි. නිවැරදි දැක්ම. ඔබ වචනයක් අහලා ඇති දිට්ඨි කියලා. සම්මා දිට්ඨි අහලා තියෙනවනේ. දිට්ඨි කියන්නේ අන්න අර දැක්මටයි. දැනුමට නෙවෙයි. එතකොට උපේක්ෂාව කියලා කියන්නේ මේ අන්ත දෙකේ මේ දෙපැත්තේ තියෙන දෙකටම මධ්‍යස්ථ මුහුණ දීම. මධ්‍යස්ථ වෙනවා කියන්නේ මේ දෙක ගැන අන්නර උපේක්ෂාවටපත් වීම කියන වචනේම තමයි එතන තියෙන්නේ. මොකද්ද මේ කියන්නේ අපි පොඩ්ඩක් බලමු. හරියටම තේරුම් ගන්න. අපි හිතමු ඔබට අති දැවැන්ත දුකක්පත් වුණා කියලා. මේ දුක තුනී කර ගැනීම නෙවෙයි. දැඩි සැපක් ආවා කියලා කියමුකෝ. ස්විප්යක් ඇදුණා කියලා. එතකොට ඒ සැප තුනී කර ගැනීම නෙවෙයි. මේ දෙක දිහා බලන දෘෂ්ටිය ගැන අපි කතා කරේ. සම්මා දිට්ඨි යහපත් දැක්ම කියලා කියන්නේ එතෙන්ටයි. ඔබ දන්නවා ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මුලම මොකද්ද තියෙන්නේ? සම්මා දිට්ඨි. දැක්ම හරියට තියෙන්න ඕනේ ඊතුරු වැඩ ටික කරන්න. අවසානයේ සම්මා සමාධි, සම්මා සති යහපත් සිහියට එනවා. සම්මා සමාධියටපත් වෙනවා. ඒ தත්ත්වයේ උතුම්ම தත්ත්වයටපත් වෙන්නට මුලටම ලියලා තියෙන්නේ මොකද්ද බලන්න? සම්මා දිට්ඨිය. නිවැරදි දැක්ම සම්මා කියන්නේ. ඒකට තේරුම් ගොඩාක් තියෙනවා. යහපත් කියන එකට සම්මා කියනවා. එතකොට මෙතනදී අපි ගත යුත්තේ නිවැරදි කියන දේ. කොහොමද නිවැරදි දෘෂ්ටිය? නිවැරදි දෘෂ්ටිය තමයි ඔබට ඒ එළඹෙච්ච සුඛදායක දුක්ඛදායක දේ කෙරෙහි අන්නර විදර්ශනාවෙන් බැලීම. කෙටියෙන් කියන්නකො තේරෙන භාෂාවෙන් නැත්තම් තේරුන්නේ නැහැ කියනවනේ. මම බොහොම සරලවනේ කියන්නේ. අපි හිතමුකෝ ඔබට දැඩි සන්තෝෂයක් ආවා කියලා. ඔබ දන්නවද ඒක දිගටම තියෙනවද කියලා බලන්න.
ඔබට සතුටුදායක දේවල් ජීවිතේ ඕන තරම් ලැබිලා ඇති. ඒ මොහොතවල වල ඒ සැප දිගටම පැවතුනාද හිතන්න. ඒ විදිහටම තිබුණාද? නෑ, නැතිලා යනවා. වැඩි ඕනේ ඊටාම සරලයි. ඔබ බලන්න යම් ආශාවල් ඔබට ඇති වෙනවා. මේ ආශාවල් ඇති වුණාම මේවා තෘප්ත කරගන්නවා. කෑම වේලක් හිතන්න. හරි ආශ කෑම જાතියක් තියෙනවා. මේක තමයි ජීවිතේ එකම තියෙන කෑම පිළිබඳ ආශාවේ උපරිමය. අහවල් හොටෙල් එකට අහවල් තැනට ගිහින් මෙන්න මේ කෑම එකක් කෑම තමයි මගේ ජීවිතයේ තියෙන ලොකුම ආශාව කියලා කෙනෙක් හිතනවා. එයාට ඒ කෑම එක හම්බුණා කියනවා. හම්බුණාන් පස්සේ යාට සතුටයි. කෑව සතුටුයි. අපි හිතමු මේ කෑම එක යාට දිගටම හැම වෙලෙටම හම්බුණා කියලා. මාසයක් යනකොට මොකද වෙන්නේ? මොකක්ද එයා කියන්නේ? ආයේ ඕක මගේ ඇහැට පේන්න ගේන්න එපා ඒ කෑම එක කියන මට්ටමට වැටෙනවා. ඒ වුණාට දැන් ඉස්සෙල්ලා හුඟක් වර්ණනා කරපු දෙයනේ. ඇයි ඒ? මේක තමයි සිතේ ස්වභාවය. ඒකට කියනවා තෘප්ත නොවීමේ ස්වභාවය. ඊළඟට ඔහු කියනවාද නෑ මට ඊට පස්සේ කෑම මුකුත් ඒවා මම බඩගින්න ඉන්නවා මැරෙනකන්. එහෙම කියන්නේ නෑ. ඔහු වෙන කෑම જાතික නමක් කියනවා. ඒක ඔහු හැමතිස්සෙම බලාපොරොත්තු වෙනවා කලින් කාපු කෑම එකට වඩා රසවත් කෑමක්. හොඳට කාලා හොඳට රසවත් කෑම කාපු එකාට රෝස් පන් කෑල්ලක් දුන්නු ලුණු මිරිස් එක හරියන්නේ නැහැ. ඔබ බලාපොරොත්තු වෙන්නේ ඊට වැඩි රසවත් කෑමක්. ඕකනේ අද වෙලා තියෙන්නේ මස් මාළු කාපු අයට. මස් මාළු නොයේ සෙල්ලම් දාලා අලුතෙන් මිරිස් සම්බරලා අපේ ගෘහණියෝ රටේ නැති ආලවට්ටම් කරලා සුවඳ ගහන්න 4 දික් භාගයට මස් මාළු වෙනවා. ඒක රසට කනවා. ඊළඟට දැන් මස් මාළු කන්න හොඳ නැහැ කුමාර මහත්තයා දිස් දෙවේලේ කියනවා. ඒක හන්ද අයින් කරනවා කියලා කිව්වට විකල්පය මොකද්ද කියන්නකෝ? අර අරුන්දා භාගයට මලවල දෙන මැල්ලුමයි. කිරියෝදී. හරි? නැත්තම් අපෙත් හදන මුරුංග වගේ જાති. ඔය හදනවා ඉතින් මොනා කරන්නද? රාබුනෝකෝ. හරියයිද කියන්නකෝ තෙන්ට? ඒවට රජ සැලකිලි නැත ඉවීමේදී. එහෙනම් මොකද්ද එකක් තියෙනවා කුස්සියේ. කුස්සියේ කුඩම්මාගේ සැලකිලි ලැබෙන එළවලු ටිකක් තියෙනවා. පෙර කර අකුසල නිසා. එළවලු අකුසල කරලා ඒවා. ඒතර කුසල් කරලා තියෙන්නේ මස්ද? ඒක හදනකොට බලන් දෙපේ දාන්න නේ රම්පෙයි යන මනන් සේරයි. තව නහුතයක් ಜಾති දානවා. සමහරු කන්සක් දානවලු ගම් වල. අපි නම් ඒව දාලා කාලත් නැහැ. මස් මාළු කාලා තියෙනවා යාතාදී තියෙ නැත්තේ නැහැ. නමුත් අපි දැකලා තියෙනවා මේ දේ. මෙන්න මේ නිසා තමයි දෙවෙනි එක නීරස නිසා තමයි අද මස් මාළු අතාර ගන්න බැරි. ඇයි? සිත හැමතිස්සෙම හොයන්නේ ඊට වඩා තෘප්තියක්. මෙන්න මේක තමයි ඔබ විදර්ශනාවෙන් දැකිය යුත්තේ. එහෙනම් කුමක්ද ඔබ කළ යුතු දේ? ලොකු සතුටක් එනකොට මතක තියාගන්න මේ සතුට ගැනම උදම් ඇනුවාට වැඩක් නැත. වටිනා ෂර්ට් එකක් කියන්නේ තියාගන්න පුළුවන්ද? ඇන්දේ නැත්තම් හැන කාලයක් තියේ පොලිතින් කරලා තිබ්බොත්. ඇන්දොත් පාවිච්චි කරොත්. නිකන් තිබ්බත් කහ ගහනවනේ සුදු ෂර්ට් එකම. ඒක නිසා සියල්ල తాවකාලිකයි. ස්ථිර නැහැ. එහෙමනම් ඔය සැපෙත් తాවකාලිකයි. දුකක් ඔබට ආවොත් ඔබ බය වෙන්න එපා දුක ගැන පොඩ්ඩක්වත්. දුක හිතන දෙයක් ආවොත් දුක හිතන ආරංචියක් දුක හිතන සිදුවීමක් වුණොත් පොඩ්ඩක්වත් බය වෙන්න එපා. මොහොතකින් නැතිනවා. ඒකන්ද අර හිටියා වගේ හොඳට ඉන්න. හැබැයි සතුටුදායක දෙයක් ආවොත් ඒකත් ඔබ ගන්න එපා වැඩක් නැහැ. ඔබෙන් මොහොතකින් ඇදලා දානවා එළියට ඔබ. මොහොතකට අතට දීපු මැණික් ගලක් දිහා බලන් ඉන්නවා වගේ. වටිනා මැණික් ගලක් ගෙනල්ලා දීලා මේක චුට්ටක් බලන්නකෝ ලස්සනයි නේද කියලා ඔබේ අතට දෙන මැණික් ගලක් හා සමානයි ඔබට ලැබෙන සතුට. ඇයි? මොහොතකින් ඌ ගන්නවා ඒක ආපහු. සතුට දීපු දේ විශ්වයේම ආපසු ගන්නවා. දුකක් දුන්නත් එහෙමයි. ඒකත් ඔබේ අතේ රැඳෙන්නේ නැහැ. ඒ නිසා මේ දෙකම ඔබේ කරගන්නේ නැතුව ඔබ පාඩුවේ පැත්තකටලා ඉන්න මේ එකකටවත් ඔබ හැඟීම් ඇති කරගන්න එපා. සිතින් ඔබේ කරගන්න අවශ්‍ය නැහැ. දුක සිතින් ඔබේ කරගන්න එපා. මම කලින් කිව්වනේ දුකක් ආවොත් අහවලාට ආවේ. මට දුකක් ආවොත් සිද්ධියක් වුණොත් දීගඩ කුමාරට නරු බැනලා පව් අප්පා ලෙඩ හොඳ ගන්න මිනිහා. පව්. සතුටක් ආවත් අන්න දීගඩ කුමාරට තෑග්ගක් දීලා වැඩක් නැහැ ඌවෙන් පළක් ගන්න එකක් නෙවෙයි. පව්. වැඩක් නැහැ. හැමදාම තියෙන සිතේ සතුට සියල්ලට වැඩිය වටිනවා. ඒ සතුට නැති වෙන්නේ මේ දෙපැත්තට පැනීමෙන්. දුක සැප දෙක කෙරෙහි ඇලෙන්නේ නැතුව ගැටෙන්නේ නැතුව කටයුතු කිරීමයි උපේක්ෂාව කියන්නේ. ඒක තමයි උපේක්ෂාවේ ස්වභාවය. මිනිසයා තෘප්තිමත් භාවයෙන් අවසන් වෙන්නේ නැති කෙනෙක්. එතකොට ඔබට උපේක්ෂාව අවශ්‍යමයි. සියලු දේ කෙරෙහි ඔහුගේ තෘප්තිමත් භාවය පවතින්නේ ඒ මොහොතේ පමණයි.
ඒ සිද්ධිය ඉවරනම් පස්සේ තෘප්තිය අවසන් වුණාන් පස්සේ ඔහු ඊළඟ තැන කලා යනවා. ඊට වඩා උසස්. මේ විදිහට වඩාත් තව තදින් ඇල්ලන දේවල්ම හොයාගෙන යන්නේ. ඊට වැඩි ඇල්ම තියෙන එකක්. ඊටත් වැඩි ඇල්ම තියෙන එකක්. එහෙම ගිහින් ඇලිලා සසරේ බැඳිලා තමන් විනාශ වෙනකම දන්නේ නැහැ. මනුෂ්‍ය උත්පත්තියක් ලැබිලා තියෙන්නේ. ගොඩ දාගන්න පුළුවන් තැනක ඉන්නේ. ඒක නිසා ඔබට සදාකාලික සතුට අවශ්‍ය නම් මෙන්න මෙතන ඉන්න එකක්වත් ඔබේ කරගන්න එපා. එක සිදුවීමක්වත් ඔබේ කරගන්න එපා. පුට්ටස්ස ලෝක ධම්මේහි මොකද්ද කියන්නේ? අෂ්ටලෝක ධර්මයේ මොනවද? දුක්ඛ සැප. එහෙනම් අපිට අයිති නෑනේ අෂ්ටලෝක ධර්මයට නයිති. ඔබේ නෙවෙයිනේ. ලාභ ඔබට ලාභයක් වුණා නම් ඔබට අලාභයක් වුණා. කාටද අයිති? ඔබටද? අෂ්ටලෝක ධර්මයට අයිති එකක් ඒක. ඔබට අයිති එකක් කෑ ලාභේ. අෂ්ටලෝක ධර්මයේ ධර්මතා අටෙන් එකක්. ඒක ලෝකයට අයිති දෙයක්, විශ්වයට අයිති දෙයක්. ඔබේ කරගෙන දඟලන්නේ මොන හැකටද? ඔබේ නෙමෙයි. ඒක ලෝකේ සිද්ධ වෙන දෙයක්. ඔබ එතකොට අර මූදේ රැල්ලකට අහු වුණා වගේ කැරකෙන්නේ. ඔබ නෙමෙයිනේ කැරකෙන්නේ. ඔබ ලෝකේ කැරකිල්ලට අහු වෙලා තියෙන්නේ. මේකෙන් ඉවත් වුණාම ඔබ සුලියේ කැරකෙන්නේ නැහැ. සුලියට බහැපු වෙලා ඉඳන් කැරකෙනවා. හැබැයි සුලිය ඔබේ නෙවෙයි. ඒ වගේ තමයි ලාභය ඔබේ නෙවෙයි, අලාභය ඔබේ නෙවෙයි, කීර්තියත් ඔබේ නෙවෙයි, ප්‍රශංසාවත් ඔබේ නෙවෙයි. ඔබ හරහා හමා යන සුලං. ඔබේ කරගෙන දාගෙන පොරක් වගේ හිතන්න යන්න එපා. තේරෙන භාෂාවෙන් කියවම තේරෙනවා හොඳට. හොඳ මුදලක් ලැබුණාම මෙහෙම එපා, එහෙම වෙන්න එපා. වැඩක් නැහැ. ඔබේ නෙවෙයි ඒක අෂ්ටලෝක ධර්මයට අයිති එකක්. සුවිප් එකක් හැදුනොත් ඒකත් අෂ්ටලෝක ධර්මයට අයිති එකක් නේ. අයි බුදුන් වහන්සේ කියන්නේ ලාභ කියලා. අලාභ. හෙන ගහලා ගියා කියන්නකෝ. තියෙන 54 ඔක්කොම ඉවරයි. ඔබේ නෙවෙයිනේ අෂ්ටලෝක ධර්ම කම්පාවක් නේ ඒක. ඒක ලෝක ධර්මතාවයේ සිද්ධ වෙච්ච දෙයක්. ඔබ ඒකට අයිති එකක් ඇත්ත. නමුත් දැන් ඔබ හැසිරෙන්නේ එහෙම නෙවෙයිනේ. මේක අෂ්ටලෝක ධර්මයට අයිති එකක් නෙමෙයි. මටම වෙච්ච කෙලියක් කියලා කියන්නේ. එහෙම එපා. ඔබත් අෂ්ටලෝක ධර්මතාවයට අයත් කෙනෙක්. ඒකට යටත් කෙනෙක්. එච්චරයි. ඔබේ නෙවෙයි. දැන් අපි උදාහරණයකින් කිව්වොත් අපේ ලංකාවේ තියෙනවා පාලනය වෙන නීති කොට්ටාසයක් තියෙනවානේ. නීතියකින් පාලනය වෙනවා අපි. හොරකම් කරන්න බෑ. මේ නීති තියෙනවා. බනින්න බෑ. කෙනෙක්ට ගහන්න බෑ. පාරේ යනවා නම් දකුණෙන් යන්න ඕනේ නීති කොටක් තියෙනවා. නීති කියන්නේ ඔබ නෙවෙයිනේ. හැබැයි ඔබත් මේ නීතියෙන් ජීවත් වෙනවා. නීතියේ ඔබත් ඒකට යටත් වෙලා වැඩ කරාට ඔබේ නෙවෙයි. එහෙමනම් ලාභය ඔබේ උනේ කෙසේද? විශ්ව ධර්මතාවයන් ඔබේ උනේ කෙසේද? ඔබට අයිතියක් නැහැ. ඔබ මේ ඔයාට කියන අර අහක යන නයි රෙද්දාසේ දාගෙන කනෝ කියන එක තමයි ඔබ කරන්නේ. අයියෝ මට වෙච්ච දේ බලන්න කියන අෂ්ටලෝක ධර්මයක් නෙලා තියෙන ඔබේ එකක් ඈ. ඈ අසනීපුණා කියන්නේ ඔබේ සිරුර කියන්නේ ඔබද? නැහැ. එහෙනම් සිරුර කියන්නේ ඔබ නම් සනීප කරගන්න. ඔබ නෙමෙයි. තව ටිකක් ලස්සන කරගන්නකො ඔබේ නම්. ඔබ එනනම් ඔබ රෝණ විදිහට ඉන්නවනේ. අඩු ගන්න ලෙඩ නොවේවත් ඉඳීනේ. රැලි නොවැටි ඉන්න කියලා කියන්නකො ඒ සිරුරට. ඈ කොණ්ඩේ සුදු වෙන්න එපා කියන්නකො. හැලෙන්න එපා කියන්නකො. අද ගොඩාක් අය තියෙන ප්‍රශ්නේ. කොණ්ඩේ සුදු වීම කොණ්ඩේ හැලීම. එකක්වත් ස්ථිර නෑ. ඒකනේ මම කිව්වේ. ඒකත් අෂ්ටලෝක ධර්මයේ එකක් දුකනේ නේ. කොණ්ඩේ හැලෙන එක දුකයි. කොණ්ඩේ සුදු වෙන එක දුකයි. කාගේද? අෂ්ටලෝක ධර්මයට අයිති එකක් මිසක් ඔබට අයිති එකක් නෙවෙයි. ඔබත් ඒ තුල ඉන්න එකක්. එකම දේ බුදුන් වහන්සේ කිව්වේ කුමක් කරන්න කියලාද? අෂ්ටලෝක ධර්මය આવොත් ඊට විරුද්ධ වැඩ කරපන්. හරි මෙහෙමයි දෙන්නේ අෂ්ටලෝක ධර්මයට. එහෙමද කිව්වේ? නෑ. දෙන්න යන්න එපා කියලා කිව්වේ. ඇයි? අෂ්ටලෝක ධර්මයේ විශ්ව ධර්මතාවය වලට විරුද්ධව ඔබට කටයුතු කරන්න බෑ. ඔබ ඒවා සමග කටයුතු කරන ආකාරය බුදුන් වහන්සේ කියලා දුන්නා. ඒ තමයි කම්පා නොවී සිටීම. මොකද්ද කම්පා වෙනවා කියන්නේ? අයිය ඒකද? නෑ. ඒ ඔබ දන්න කම්පාව. මේ කම්පා වෙනවා කියන්නේ වයිබ්‍රේට් කියලා තියෙන්නේ. කම්පන වෙනවා කියලා. කම්පන වෙනවා කියන්නේ ඊට ප්‍රතිචාරයක් දක්වනවා කියන එක. නිවැරදි වචනේ. හරි? එතකොට ඔබ ඒවට ප්‍රතිචාර නොදක්වා සිටීම තමයි මෙතන න කම්පති කියන්නේ. පුට්ඨස ලෝක ධම්මේහි චිත්තං යස්ස චිත මනස න කම්පති. කම්පා කරගෙන වැඩක් නැහැ. අහ කියන එක. කවුරු හරි අඳුරන්නේ නැති, දන්නේ කියන්නේ නැති ඈත දුරක ඉන්න කවුරු හරි මිනිස්සෙකුට කරදරයක් වුණා, මරණයක් වුණා කියන එකයි ඔබේ ළඟම ඥාතියෙකුට කරදරයක් වුණා කියන එකයි දෙකේ වෙනස ඔබ දන්නවනේ. එකම දුකද තියෙන්නේ? නැහැ. අර එකට දුකක් නැහැ. ඉතින් දුකක් තියෙන පව් මිනිස්සෙක් කියන දුක ඔබ සංවේදී කෙනෙක් නිසා තියෙයි. නැත්තම් ඒකත් නැති වෙයි. හැබැයි තමන්ගේ කමරුණාම එහෙම නැහැ. ඇයි ඒ? එකම සිද්ධිනේ. මේ පොළොව තලෙම ඉන්න දෙන්නෙක් නේ දැන් එතන
අපි තුන් ජීවිතක්ෂරපත් වුණා කියලා. මලේ. මිනිස්සුනේ දෙන්නම. ඒතර ඔබේ කියනවා කෙනෙක් අනිත් එක අනුන්ගේ කියනවා. ඔබේ වෙන්නේ කොහොමද? ඔබේ වෙන්නේ කොහොමද? ඔබ එනකොට ආවද එක්කගෙන ඔබ යනකොට එක්කගෙන ගියාද? නෑ. එහෙමනම් මේ බස් වලටයක් වගේ ජීවිතයේදී අපිට මොන කෙනෙක් නෑ. එතකොට ඔබ කොහොමද කියන්නේ ඔබේ කෙනෙක් කියලා? ඒකට තමයි මුලාව කියන්නේ. මායාව කියන්නේ ඒකටයි. ඔබ ඔබේ කරගත්ත දේ. මේ හැම දෙයින්ම බලන්න වේදනාවටපත් උනේ කුමක් නිසාද කියලා? ඔබ ඔබේ කරගත්ත නිසායි. මෙන්න මේකෙන් මිදෙන එකට තමයි උපේක්ෂාව කියලා නිවැරදි නිර්වචනය දෙන්නේ. මේ දෙකේම ඇලෙන්න යන්න එපා, ගැටෙන්න යන්න එපා. උපේක්ෂාවටපත් වෙච්ච ජීවිතය පුදුමාකාර රසවත්. ඔය හැම දෙයකම කම්පා වෙවි ඉන්නව නේද? අනේ පව්. මං හරි සංවේදී කෙනෙක්. අපිට හම්බ වෙනවනේ එහෙම කට්ටිය. මට මතකයි සිත්සුවේකේදීත් අපේ දරුවෙක් ඇහුවා. මං හරියට කම්පා වෙනවා. මට නිතරම දේවල් දැක්කහම දුක හිතෙනවා කියලා ඔබට මතක ඇති. මම ඒකට උත්තර දුන්නා. එතකොට කම්පා වීම හොදක් වෙන්නේ කෙසේද? මම ඒ දුවට උදාම උත්තරේ දුන්නා. ඇයි එහෙම වෙන්නේ කුමාර මහත්තයෝ කිව්වා මං කිව්වා කර්මෙට කියලා. ඇයි මං එහෙම කිව්වේ? කර්මෙට නිසා. ඇයි බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තියෙන්නේ එහෙම වෙන්න කියලාද? පුට්ටස ලෝක ධම්මේහි චිත්තං යස නකම්පති කියලා තියෙන්නේ. ඉතින් මොකක් හරි දැක්කහම මගුල් ගෙදරකට ගියා තඬනවලු ඕ ගොඩක් කිව්වා. ඉතින් ඒ අෂ්ටලෝක ධර්මයට අයිති දේවල් වල අයි කම්පා වෙන්නේ. ලෝක ධර්මතාවයල්නේ. ඉතින් කම්පා වෙන්න දෙයක් නැහැ. හැබැයි මිනිස්සෙගේ සංවේදී හිතක් එනකොට ඒ පිළිබඳ සංවේදී බවක් ඇති වෙනවා. එතෙන්ට තමයි විදර්ශනාව ඕන වෙන්නේ. මා මෙහි කම්පා විය යුතුද කියන දර්ශනය ඒ කල්පනාව පැමිණිය යුතුයි. දැන් එන්නම් අනිත් පැත්ත. මජ්ක්‍ධිමා පටිපදා. මේ දෙක බැලුවම නිකන් සමානයි වගේනේ. මැදින් ඵලයන් කියනවා. මම මුලින් ඒකයි කිව්වේ අපි මේ උපේක්ෂාව කියන එක. ඒ කියන්නේ මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ඛා. බුදුරජාණන් වහන්සේගේ ඉගැන්වීම් අනුව යන මගේ මන්ත්‍රයනේ. කුමාර මන්ත්‍රය. බුදුරජාණන් වහන්සේගේ මන්ත්‍රය. මං පට්ට ගහනන්ද මම එහෙම කිව්වේ. උන්වහන්සේගේ දේශනේ එක මගේ නෙවෙයි. මට එච්චර දේවල් දන්නේ නැහැ. කෙසේ හෝ මා ඔබට මේ විග්‍රහ කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ දෙකේ වෙනස. බැලුවාම නිකන් සමානත්වයක් පේනවා. කියන්නේ මජ්ක්‍ධිමා පටිපදා කියන එකද උපේක්ෂාව කිව්වේ කියලා. නෑ. දෙකක්. කුමක්ද මජ්ක්‍ධිමා පටිපදා? මධ්‍යම ප්‍රතිපදාව. මධ්‍යම ප්‍රතිපදාව බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ එයි නිර්වාණ භූමියට අවතීර්ණ වෙන්න පුළුවන් නම් විතරයි. නැත්තම් බුදුන් වහන්සේ කෙනෙක් කවදාවත් ඒව වර්ණනා කරන්නේ නැහැ. එහෙමනම් සැබෑ මජ්ක්‍ධිමා පටිපදාව අපි තේරුම් ගත යුතුයි. ඒ නිර්වාණයට යන්න පුළුවන්. අපි බලමු ඔබ කියන මේ මජ්ක්‍ධිම පටිපදාවේ නිර්වාණයට යන්න පුළුවන්ද කියලා. එතකොට මධ්‍යම ප්‍රතිපදාවේ ඉන්නවා. ඔය කියන්නේ මම කියන්නේ සමාජයේ තියෙන්නේ ඈ. එතකොට දැන් මෙතෙක් දන්නේ ඒවා තමයි. එතකොට මැදින් යනවා. අපි දුක ගැන වැඩි කතාවක් නැහැ. සැප ගැන වැඩි කතාවක් නැහැ. ඒක මජ්ක්‍ධිමා පටිපදා. හරි? පොඩ්ඩක් ඕනනම් බොයි, ගොඩක් බොන්නේ නැහැ. එහෙමද? දුක සැප දෙකෙහි සමව පැවතීම උපේක්ෂාවයි. මජ්ක්‍ධිම පටිපදාව නෙවෙයි. දෙකක් නෑ. ඔන්න පටලන්න බෑ. දැන් මට ඔබ උත්තර දෙන්න මධ්‍යම ප්‍රතිපදාව මොකද්ද? මං අර අපේ හිතවත් මහත්තයන් ඒවා කියන්නකො මධ්‍යම ප්‍රතිපදාව. මධ්‍යම ප්‍රතිපදාව ඕකනම් ඔබ කියන එක එයින් නිර්වාණයට යෑමේ හැකියාව තිබිය යුතුයි. ඉතින් යාම කියනවා නෑ නෑ මට තේරෙනවා. එතුමා නීතිඥ මහත්තයෙක්. මට තේරෙනවා. ඒ අපි කියන මධ්‍යම ප්‍රතිපදාව ගියොත් යහපත් මිනිස්සෙක් නම් ඇති වෙයි. හොඳයි. මම හොඳයි නිකන් ඇල්ලතුරු වගේ. කිසි ප්‍රශ්නයක් නෑ. කාටවත් බනින්නෙත් නෑ, හිරිහැර කරන්නෙත් නෑ. දෙයක් ලැබුණොත් ඔය විඳගෙන ඉන්නවා. කවුරුත් බැන්නට ගණන් ගන්නෙත් නෑ. එහෙම ඉන්නවා. ඉතින් එයාම කිව්වා නෑ ඒක ඇත්ත අවසානයේ හොඳ මිනිහෙක් ඉඳී එතන කියලා. ඒක හරි. ඒ විදිහට ගියොත් යහපත් මිනිහෙක් ඉඳී. ඒ මජ්ක්‍ධිමා පටිපදාවේ ගියොත් කාටවත් ඒ මිනිහෙන් කරදරයක් නෑ. ඒ මිනිහෙට කවුරුත් හිරිහැර කරන්නෙත් නෑ වැඩි. ඉතින් ඔය කර්මයට ආවොත් දෙයක් ඇරෙන්න ඔය පාඩුවේ ගත කරන් යන ජීවිතේ. එහෙම හිටියාම නිර්වාණය අවබෝධ වෙනවද? එතුමම කිව්වා නෑනේ ඇත්තට මම දැනුම කල්පනා කරේ එහෙමනම් මේක නෙමෙයි මේ කියලා තියෙන්නේ කියලා. ඇත්තටම එහෙමයි නේද? නිකන් හිතලා බලන්න. එහෙම හිටියාම එතනින් එහා දියුණුවක් ඇති වෙනවද? ධර්මා කියපු උපේක්ෂාව බලන්නකෝ. එහිදිත් ඇල්ම නැති වෙනවා. ඇල්ම නැති කරගන්න පුළුවන්. හරි තැනට එන්න පුළුවන්. හරි තැනට ආවට බෑ. නිවැරදි බස් රථේ නගින්න ඕනේ. උපේක්ෂාව තිබිච්ච ඵලියට නිර්වාණය ලැබෙන්නේ නැහැ. පිටකොටුවට ගිය ඵලියට කතරගම යන්න බෑ. පිටකොටුවට ගියා යන්න ඕනේ. බස් එකට නගින්න ඕන කතරගම බස් එක නැගලා තමයි යන්න ඕනේ. එහෙනම් මජ්ක්‍ධිම පටිපදාවත් මෙන්න මේ වගේ දෙයක් විය යුතුයි. එහෙනම් මේ සමාජයේ කියන එක වෙන්න බෑ.
උපේක්ෂාව අර බස් එක වගේ පිටකොටුවට ගිය හැකි. පිටකොටුවෙන් ලැබෙනවා කතරගම බස් රථයක් අනිවාර්යයෙන්ම කතරගම ගෙනියනවා. ඔබ දන්නවා හයිවේ එක නැග්ගා. කරලා දැම්ම ගියා. දැන් ගියාගෙන දිගටම. එහෙමනම් මජ්ක්‍ධිමා පටිපදාව කියන්නේ කතරගම යන බස් එක වගේ. ඔබට දැන් මේ දෙකේ වෙනස පේනවා ඇති. කොමක්ද මජ්ක්‍ධිමා පටිපදා? නිර්වාණයට අනිවාර්යයෙන්ම යෑමේ හෙවත් අවබෝධ කර ගැනීමේ හැකියාව තියෙන දෙයක් විය යුතුයි මේ කියලා තියෙන්නේ නේද? පටිපදා කියලා අපි තේරුම් ගත්තා. ප්‍රතිපදාව. එහෙමනම් මොකද්ද මජ්ක්‍ධිමා පටිපදා කියන්නේ? මජ්ක්‍ධිමා පටිපදා කියන එකේ සැබෑ තේරුම තියෙන්නේ නිර්වාණගාමී වෙන්නට අවශ්‍යම දේ ඇතුල් කරපු දෙයක් විය යුතුයි. අපි බලමු කුමක්ද නිර්වාණගාමී වීම සඳහා අත්‍යවශ්‍යම දේ. අපි දන්නවා රාග, ද්වේෂ, මෝහ ප්‍රහීන කළ යුතුයි. කොච්චර උපේක්ෂාවේ හිටියත් රාග, ද්වේෂ, මෝහ ප්‍රහීන කළ යුතුයි. හැබැයි ඒට අර උපේක්ෂා සහගත වීම බොහෝ ප්‍රයෝජනවත් වෙනවා, ඉවහල් වෙනවා. මුදිතාවත් එසේ, මෙත්තා කරුණා දෙකත් එසේ අවසාන ගමන සඳහා එවත් නිර්වාණගාමී වීම සඳහා ඊටාම ප්‍රයෝජනවත් අංග හතර තමයි ඒ. ඒක නිසානේ මෙත්තානිසංස සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ පැහැදිලිවම කිව්වේ යම් විදිහකින් නිර්වාණගාමී වෙන්නට බැරි වුණොත් මෛත්‍රිය වඩන කෙනා බ්‍රහ්ම ලෝකෝපගෝ හෝති. එවත් බ්‍රහ්ම ලෝකේ උපදිනවයි කියලා. ඒකෙන් ඔබට තේරෙනවා ඒ කරුණෝ නිර්වාණගාමී වෙන්න කොයිතරම් උදව් වෙනවද කියන එක. බැරි වුණොත් කියන එක කිව්වේ බෑ කියලා කිව්වේ නෑ. ඒ කියන්නේ ඒ කරුණු හතරෙන් එකක් වෙන මෛත්‍රියෙන් විතරකුත් එහෙමනම් නිර්වාණගාමී වෙන්න පුළුවන්. මෙත්තානිසංස සූත්‍රයේ කියනවනේ. යම් විදියකින් නිර්වාණගාමී වෙන්න බැරි වුණොත් බ්‍රහ්ම ලෝකෙ උපදිනවා කියලායි කිව්වේ. බෑ කියලා නෙමෙයි. එහෙමනම් කරුණු හතරක් එකතු වුණාම මෙත්තා විතරක් නෙවෙයි කරුණා, මුදිතා, උපේක්ඛා. ඒ ටිකක් එකතු වුණොත් මොනතරම් බලයක් එහි තියෙනවද බලන්න. හැබැයි ඒ කාරණා සර්ව සම්පූර්ණ වෙන්න අවශ්‍ය ටික තමයි ඔබ සකස් කළගත යුතු කරුණු තුන. රාග, ද්වේෂ, මෝහ ප්‍රහීන කළ යුතුයි. මේ කරුණු තුන ඔබ ප්‍රහීන කරලා සම්පූර්ණයෙන්ම නිමා කරපු දවසටයි ඔබට නිර්වාණ භූමිය අයිති වෙන්නේ. ඒක අපිට ටිකක් පිළිගන්න පුළුවන්. එහෙමනම් මජ්ක්‍ධිම පටිපදා කියන එක තුල රාග, ද්වේෂ, මෝහ ප්‍රහීන කිරීම තිබිය යුතුයි. මේවට නොඑක් තර්ක විතර්ක ගේන්න පුළුවන්. නමුත් කෙනෙක් මධ්‍යම ප්‍රතිපත්තියක ජීවත් වීමෙන් කවදාකවත් නිර්වාණයක් හම්බෙන්නේ නැහැ. රහත් ත්වයටපත් වෙන්න හම්බෙන්නේ නැහැ. ඒ පූර්ව සූදානමක් විතරයි. ඒ බොහොම හොඳයි. මධ්‍යස්ථ භාවයෙන් කටයුතු කිරීම හොඳ දෙයක්. හැබැයි ඒක විතරක් ප්‍රමාණවත් වෙන්නේ නැහැ. රාග, ද්වේෂ, මෝහ කියන තුනම අයිති වෙන පළවෙනි කාණ්ඩයවත් ප්‍රධානම කාණ්ඩය තමයි තණ්හා. ඒ සියල්ලම එකතු වෙන මූලිකම එක තමයි අවිජ්ජා. ඒක භෞතික විද්‍යාව ගැන, රසායන විද්‍යාව ගැන කියන විද්‍යාවට විරුද්ධ වීම නෙවෙයි. එහෙනම් අවිජ්ජාව නැති කරනවා කියන්නේ විද්‍යාව. විද්‍යාව උදපාදි. විජ්ජා උදපාදි බුදුන් වහන්සේගේ වචනේ පාලියට වර නැගුවාම විජ්ජා උදපාදි, ආලෝක උදපාදි, ප්‍රඥා උදපාදි හම්බ වෙනවා. ඒ විද්‍යාව කියලා කියන්නේ නියම විද්‍යාවටයි. විද්‍යාවක් නියම විද්‍යාවක් බවට පත් වෙන්නේ ඒ විද්‍යාවෙන් මිනිසයා සදාකාලික නිදහස් භාවයට පත් කිරීමේ හැකියාව තියෙන්න ඕන. හෙවත් භව ගමන නිමා කරලා සදාකාලික ප්‍රීතියට, සතුටට, සැනසෙල්ලට පත් කරන්න පුළුවන් වෙනවා නම් එහෙට විද්‍යාව කියනවා. භෞතික විද්‍යාවෙන් එහෙම වෙනව පේන්නේ නැහැ. අඩුතරේ වෛද්‍ය විද්‍යාවෙන්වත් එහෙම වෙන්නේ නැහනේ. හරි. උපජ්ජිත්වා නිරුද්ධන්ති නම් වෙනවා. හැබැයි එතන නිර්වාණගාමී වෙනවද කියන එක නම් සැකයි. එහෙම වෙන ඇති. සාමාන්‍යයෙන් ඒ විද්‍යාව වලින් බෑ. රසායන විද්‍යාවෙනුත් බෑ. අද නූතන විද්‍යාවල් කියන හැම දෙයකින්ම වෙලා තියෙන්නේ සසරෙන් නික්ම වෙන්න උදව් කිරීම නෙවෙයි, සසරට බැඳ තැබීම. ඔබ හොඳට බලන්න කල්පනා කරලා. එහෙනම් ඒ අවිද්‍යාවමයි. scientific words නෙවෙයි මම කියන්නේ, ආධ්‍යාත්මික පැත්තෙන්. spiritual science වලින් ගත්තොත් ඒවට අපි කියන අවිද්‍යාව. ඒවා විද්‍යාව නෙමෙයි, ශිල්ප. රසායනික ශිල්පය, භෞතික ශිල්පය, බටහිර වෛද්‍ය ශිල්පය, ඒවා ශිල්ප, සබ්ජෙක්ට්. එහෙමනේ උගන්වන්නේ සබ්ජෙක්ට්. දැන් මොනවද අපිට තියෙන සබ්ජෙක්ට් එක? එන බයොලොජි. ඔය තියෙන්නේ. බයොලොජි සයන්ස්. එහෙම කිව්වේ නැහනේ. මේ වැරදි වචනේ කවුරු දාලාද මන් දන්නේ නැහැ. මෙයින් ගොඩාක් පැටලිලි ඇතිලා තියෙන්නේ විද්‍යාව කියන තැනට. මේ නියම විද්‍යාව හොයාගන්න බැරි එකයි. විද්‍යාව උදපාදියේ සැබෑ විද්‍යාව කියන්නේ කොහොමද කියලා දැන් ඔබට පැහැදිලි. එතන තියෙන්නේ තණ්හාවෙන්
ඉවත් වීමේ ස්වභාවය. තව ටිකක් පහළට ගියාම රාග, ද්වේෂ, මෝහ මේවා අවබෝධ කරගෙන ඔබට සිතුවිල්ලක් ආවොත් මේ රාග, ද්වේෂ, මෝහ තුනම එන්නේ මතක තියාගන්න ඔබේ සිතටයි, මනසටයි. ශරීරයට ඔය කලකලංචි ඔක්කොම එන්නේ ඊට පස්සේ. ඔබ බලන්න රාග, ද්වේෂ, මෝහ සිතුවිල්ලක් ශරීරයට ආපු වෙන දේ. ශරීර වෙනසක් වෙනවද? වෙනවනේ. සිතුවිල්ලේ ස්වභාවය අනුව රාගික සිතුවිල්ලක් ආපුවම මිනිස්සයා එහෙම් පිටින්ම රාගෙන් අර අපි කියන්නේ පිස්සු ඇදිලා ඉන්න කෙනාව දැක්කහම කියන්න පුළුවන්. සතෙක් වුණත් දැක්කහම කියන්න පුළුවන්. ඒ තත්ත්වයටපත් වෙච්ච කෙනා ශාරීරික වෙනස්කම් වෙනවා. Tamanටත් දැනෙනවා, අන් අයටත් සමහරවිට දැනෙනවා. එහෙම තියෙනවනේ. එහෙම මූණු රාගික මූණු එහෙම තියෙනව නේද? ඒ තත්ත්වයට ඇති වුණාම ද්වේෂයටපත් වෙච්ච එක බොහොම ලේසියෙන් කිය හැකියි. උගේ මූණ කාටුන් එක වගේ අඳින්න ලේසි. ශරීරයේ තදබද ගතිය ඇවිල්ලා ඌට හති දානවා, හුස්ම වැටෙනවා වේගෙන්. මෝහ මුලාවටපත් වෙච්ච එක නා. මුලාවටපත් වෙච්ච කෙනාවත් ඔබ දැකලා තින්නනේ. අඳුර ගන්න වැඩි ලාවක් යන්නේ නැහැ. ඔහුගේ සිතට මුලාව ඇති වුනහම ඔහු මුලාවෙන් කටයුතු කරන්නේ. එතකොට ඒක සමාජයේම බලන්න කිසි අපහසුතාවයක් නැහැ. මේ තුනේදීම ඔහුගේ ශරීරයේ යම් වෙනස්කම් පෙන්නනවා. මුලාවටපත් වෙච්ච එක පට්ට මෝඩෙක් කර ගොංගඩනේ කරන්නේ. බොහොම ලේසියෙන් හොයාගත්ත හැකි. එතකොට මොහුගේ ශරීරයට දෙයක් සිද්ධ වෙන්නේ අන්න අර මනසට නැත්තම් සිතට ඇති වෙච්ච ස්වභාවය නිසායි. පේනවද කොච්චර දේවල් කරනවද කියලා? හරි. එතකොට මේ සිතුවිලි මේ වර්ග තුනම ඇති වෙන්නේ ඔබේ මනසටයි. මනසට දෙයක් ආවහම හෙවත් මේ ෆැක්ටරියේ කාර්යාලය, ශරීරයේ කර්මාන්ත ශාලාව, ඔෆිස් එකට තමයි ඉස්සෙල්ලාම එන්නේ. සේවකයන් කරා මේක මේ නිවේදනය යවනවද නැද්ද කියලා එහි ඉන්න ප්‍රධානියා හෙවත් මැනේජින් ඩිරෙක්ටර් නැත්නම් චෙයාමන් විදියට ඔබ තීන්දුවක් ගන්න. හොඳම ක්‍රමය ඒකයි. ඔෆිස් එකට ඇවිල්ලා යන්න ඇතුළට. යනකොට ඔෆිස් එකේදීම නවත්ත ගන්න. ඔෆිස් එකට එන ඔක්කොම ලියුම් ටික ඒව එන නිවේදන ඔක්කොම ඔබලා කර්මාන්ත ශාලාවේ සේවකයෝ ගාවට යවන්නේ නැහනේ. නෑ. මේ සේවකයෝ ඔබ කියන ඕන එකක් කරන්න ලැහැත්තිලා ඉන්නේ. වැදපම් බුදුන්ට කිව්වොත් වැන්දා. අනපම් ඔය මිනිහට කිව්වොත් ඇන්නා. උඩින් කියන හොඳ නරක දෙකම කරන්න ලැහැත්තිලා ඉන්නේ. ඒක නිසා ඔබට යුතුයකමක් තියෙනවා කාර්යාලයට මම මෙහෙම ඇන්දේ ඉහළින් තියෙන එක පෙන්වන්නයි. සැබෑ මනස නම් මෙහෙමයි යඳින්න ඕනේ. මෙතන තමයි කාර්යාලය තියෙන්නේ. මෙතන තියෙන කාර්යාලයේ පරිගණක පද්ධති. කම්පියුටර් ඔපරේටර්ස් ටික තමයි එතන ඉන්නේ. මෙහෙන් දෙන විදිහට තමයි කම්පියුටර් ටික හැන්ඩල් කරන්නේ. ඒගොල්ලෝ තමයි විධාන ටික යවන්නේ. හරිනේ? පැහැදිලිනේ? එතකොට ඔබ මෙතෙන්ට එන දේවල් ටික ඔබ නිෂ්ක්‍රිය කරන්න ඕනේ. මේවා ෆැක්ටරියට යවිය යුතු නැති දේවල්. නිෂ්ක්‍රිය කරලා ඉරලා විසි කරන්නේ. ෆැක්ටරින් ඔක්කොටමයි ඔබටයි බැනලා ලියුමක් આવත් ඔබ මොනවද කරන්නේ? කරස් කුණු බක්කේ. මේ ක්‍රමය ඔබ ලැහැත්ති කරගන්න. රාගෙ නම් ආවේ ඔබ එතනින්ම හොඳට පරීක්ෂා කරලා බලන්න නැතුව යවලා දාන්න එපා පංචේන්ද්‍රිය කෙරෙහි විරෝධ දැම්මා. ද්වේෂ නම් ආවේ ටක් ගාලා ඔබ ෆැක්ටරියට යවන්න එපා. හරියොත් ඒගොල්ලෝ කලබල වෙනවා. කලබල වෙලා ලොකු විනාශයක් කරනවා. ඔබට කේන්තිය ආවට ඔබ ෆැක්ටරියේ සීළු සේවකයන්ට ඒ කේන්තිය බෙදලා දෙන්නේ නැහැ. මෝඩ. ඔබ පාලන තන්ත්‍රයේ ගොන් වැඩක් කරලා ඒ ගොන් වැඩේම ෆැක්ටරිය පුරාම පැතිරුණොත් වැඩි කල් දුවන්නේ නැහැ. මෙන්න මේ එනකොට මේවා ඔබට සිතුවිලි වශයෙන් නොඑක් දේවල් එනකොට අංක 1 මේ කැටගරිස් ඒවත් මේ කාණ්ඩ වලට දාගන්න. මේ ආවේ කුමන කණ්ඩායමෙන්ද මේ මැසේජ් එක? රාග බැටාලියන් එකෙන්ද? දේශ බැටාලියන් එකෙන්ද? මෝහ බැටාලියන් එකෙන්ද ආවේ? ඔබට ඉන්න සතුරු 3 දෙනෙක්. මේ 3 දෙනා පදිංචිය ඔබේ ෆැක්ටරිය ඇතුළෙමයි. භයානක තත්ත්වය ඒකයි. පණිවිඩ එවන්නේ එතනම ඉඳගෙනයි. ඔබට දෙයක් තියෙනවා. ඔබ හොඳට මතක තියාගන්න මෙන්න මේ අවවාදය. ඔබේ ගෙදර පදිංචි වෙලා ඉන්නවා කවුරු හරි පදිංචි කරවලා තියෙනවා පුද්ගලයෝ 3 දෙනෙක්. පත් කරලා ඉන්න 3 දෙනා ගැන ඔබ ඊටාම ගරු කරන ශාස්ත්‍රවරයෙක් නැත්නම් ඉහෙලින් ඉන්න ගුරුවරයෙක් ඇවිල්ලා කියන ඔබට පුතා ඔයාලා ගෙදර ඉන්නවනේ අර 3 දෙනෙක්. මුන් 3 දෙනා නම් ඔබට විනේ කටින 3 දෙනෙක් කවදා හරි එකතු වෙලා හරි වෙනම හරි. හොඳට ඇහැ ගහගෙන ඉඳි. මුන් 3 දෙනා දිහා හොඳට ඇහැ ගහගෙන ඉඳින් ඔබට කොයිලා හරි අංශයක් අදිනවා.
ඔබට පුළුවන් වෙච්ච ගමන් හැකි ඉක්මනින් මුන් 3 දෙනා ගෙන් එළියට දාගනි. ඔබට දෙන්න තියෙන අවවාදය ඔච්චරයි. එක හරි එළියට දාගනින් 3 දෙනා පුළුවන් 3 දෙනා එළියට දාගත්තොත් උඹට යමක් වෙනවා. ඔබට කරදරයක් වෙන්නේ නැහැ කියලා. හේතුව ඔබ ඊටාම ගරු කරන, ඊටාම විශ්වාස කරන ගුරුවරයා කිව්වේ ඒක බොරුවක් වෙන්නේ නැහැ කියලා ඔබ ඊටා හොඳින් දන්නවා. දැන් මට කියන්න මේක දැනුවත් වීම උනන් පස්සේ ඔබට නිින්ද යනවද කියලා ගේ ඇතුලේ? නිින්ද යන්න පුළුවන්ද? බෑ. දවල් රෑ පොඩු කැලලකුත් ළඟ තියාගෙන ඇහැරලා ඉන්නේ මොකක් කරයිද දන්නේ නැහනේ. හරි. ගෙදරින් අනිත්‍යයට මොන කරදරයක් කරයිද දන්නේ නැහනේ. ඒක නිසා හැමතිස්සෙම ඔබේ දැන් තියෙන ඩියුටි එක මුන් දිහා බල ඉන්න එක. වැට්ට යන්නෙත් නැහැ. මුන් ටික එල ගන්නකම් අනිවාර්ය දානවා. නෝන ඔයා යන්න ළමයින්ට ඉස්කෝලේ යවන්න. එහෙමද නැද්ද? එහෙමයි. දැන් මට කියන්නකෝ මේ විදිහම 3 දෙනෙක් පදිංචි කරලා තියෙනවා ඔබේ නිවස ඇතුලේ. 3 දෙනෙක් ඉන්නවා. දැන් මේ ගැන විස්තරයක් කිව්වා. කවුද? බුදුරජාණන් වහන්සේ මේ ටිකම කිව්වා. උඹේ මෙන්න මෙහෙම සෙට් එකක් පදිංචි වෙලා ඉන්නවා. උඹේ හෘදේ නැමැති ගුහය ඇතුලේ මුන් 3 දෙනා උඹට කොයි වෙලේ හරි අංචියක් අදිනවා. උඹ හැමතිස්සෙම මුන් 3 දෙනා ගැන හොදිසියෙන් ඉතින්. කවුද කිව්වේ? බුදුන් වහන්සේ කියලා දුන්න ආදරේ. ඒ පණිවිඩයම දැන් මාත් ඇවිල්ලා ආයෙ මතු කරලා කියනවා. දැන් ඔබ මාවත් විශ්වාස කරනවා. මුන් 3 දෙනා ඉන්න විදියක් දැන් දන්නවා. දැන් තමයි හැරලා බැලුවේ. අඩේ ඇත්තනේ එන්නම් ඉන්නෝනේ එන්නම් මුන් 3 දෙනා. මේ මහත්ය කියනකම් ඔය ගැන වැටහිල්මක් ආවේ නැහැ නේද? හරි. මීට කලිනුත් ඔබ මේක දන්නවත් ඇති. හැබැයි නිින්ද ගියාද නැද්ද? හොද්දට නිදාගත්තා. ඇයි? අර ගොළුවට දාගත්තේ නැහැ. ඔබ දන්නේ නැහැ කොයි වෙලේද මුන් ගේම් එක ගහන්නේ කියලා. ඔය දැනුවත් එහෙම නොතිබ්බ නිසා ඔබට හොඳට නිින්ද ගියේ. හොඳට කාලා බීලා ජොලේ හිටියද නැද්ද? හිටියා. අනේ පව්. මේ වෙනකොට දීලා ඇති ගේම් 2-3 පොඩ බාන අතීතෙට ගිහින් මේ 3 දෙනාගේ එකෙක් හරි 3 දෙනාම හරි යම් ගේම් ගහලා තියෙනවද නැද්ද ඔබේ ජීවිතය තුළ? අනිවාර්යයෙන්ම ගහලා තියෙනවා. ඉදිරියට නිකන් ඉඳී. ගහලා ඔබ විනාශ කරනවාමයි. ඔන්න දැන් අවදින් එන්න. ඔබ දැන් ඔබට නිින්ද යන්න බෑ හරිනම්. ඇයි? මුන් 3 දෙනා ඉන්නකම් කොහොමද නිදාගන්නේ? නිින්ද යන්න විදියක් නැහැ. එහෙනම් මේගොල්ලන්ගේ ක්‍රියාපටිපාටිය දිහා ඔබ විමසිල්ලෙන් සිටිය යුතුයි. කොයි වෙලේ හරි බෙල්ලෙන් අල්ල ගන්න පුළුවන් වුණා බෙල්ලෙන් අල්ල එළියට දාලා පයින් එකක් ගාලා දොර වහ ගන්න පුළුවන් වෙනතුරු. ඒකට බුදුන් වහන්සේ ක්‍රමයක් කියලා තියෙනවා. කොහොමද? මුන් 3 දෙනා හරි බලවත්. ඔබට ගිහින් ෆයිට් කරන්න බෑ. උන් ඔක්කොම කොම්ෆු ඔක්කොම දන්නවා. ආයුධක් තියෙනවා. ඔබට සරන් කරන්න බෑ. බුදුරජාණන් වහන්සේ ක්‍රමයක් කියලා දුන්නා මුන් 3 දෙනා එළියට දාන ක්‍රමයක්. මොකද්ද ක්‍රමය? පුතා මුන්ව ටිකෙන් ටික අඩපණ කරපන්. උඹට එකපාර ගහන්න බෑ මුන්ට. උඹට ඒක පුළුවන් කරන්න. උඹ ටිකෙන් ටික මුන්ට කෑම ලැබෙන එක නවත්තපන් පළවෙනි. මම බුද්ධ දේශනාව ඊටාම සරලව ඊටාම වටිනා කොටසක් අද කියන්නේ ඔබට. මුන් 3 දෙනාට කෑම ලැබෙන ක්‍රමයක් තියෙනවා. හැබැයි උඹ අඳුරන අය තමයි මුන්ට කෑම ගෙනත් දෙන්නේ. ඔන්න තියෙනවා chance එක. උඹ මුන්ගේ ආහාර සලහකේ කපපන් පළවෙනියෙන්. හරි. ඊළඟට මේ භූමිය මේ ගෙදර මුන්ට ඉන්න බැරි තත්ත්වය උඹ උදා කරපන්. ඒ කියන්නේ උන්ට කැමති විදිහේ පසුබිමක් උඹ හදන්න එපා. උන්ට ඉන්න බැරි වෙන තත්ත්වයක් හදපන්. උන්ට ගැළපෙනවා වගේ දැනුනොත් තමයි ඉන්නේ. ඒක නිසා උඹ මේ වටේ පරිසරය වෙනස් කරපන් ඉන්න බැරි වෙන්නේ. කෑම දෙන්නේ නැති වුනහම ඕකුන් දුර්වල වෙනවා. ඔය රාග දේශ මෝහ මම හිතුන්නේ මේ කියන්නේ 3 දෙනෙක් ඉන්නවා කියලා. ඔබට පැහැදිලිනේ. මුන් 3 දෙනාට උඹ හරහා තමයි කැමට කියන්නේ. ඕන් ඔබට තියෙන ක්‍රමවේදයක් කපපන්. ආහාර සම්පාදනය. අපි දැන් කපාගෙන නැන්නේ. කපලානේ. ඒ වගේ කපපන්. කැපුවාම එහෙනම් කපන්නේ දුර්වල වුණාම කොලේ දුන්නාම කතරේ ගහනවනේ. ආයෙ කන්න. ඒක නෙවෙයි. මෙතන කපලා දාවලා කතරේ නෙවෙයි. මෙයාලට සැපෙම් මාර්ග අවහිර කරගෙන යනකොට මොම් බෙලහීන තත්ත්වයටපත් වෙනවා. ගහන්න ලේසි තත්ත්වයටපත් වෙනවා. හොඳටම දුර වෙලා ගියාම මුන්ට දෙයක් කරගන්න බැරි විත්තිය ඔබටම වැටහෙන්න ගන්නවා. මුන් 3 දෙනා දැන් කාලෙකින් කාමරෙන් එළියට එනවත් දැක්කේ නැහැ. කලන්ත ඇදිලාද කොහෙද මුන් ඉන්නේ? දැන් මුන් ක්‍රියාත්මක වෙන්නෙම නැහැ. ෂුවර් එකට මම මුන්ට කැම දුන්නේ නැහැ. ඒ කියන්නේ මේ රාග දේශ මෝහ ඔබ වර්ධනය කරේ නැහැ. පෝෂණය කරේ නැහැ. නිවැරදි වචනය. පෝෂණය නොකර ඉන්නකොට
මේවා කරන්නේ සිතුවිලි මාර්ගයෙන්. තවත් කියලා දෙන්නම්කෝ. සිතුවිලි වලින් රාගික සිතුවිලින් තමයි රාගය පෝෂණය වෙන්නේ. ක්‍රෝධය ක්‍රෝධී සිතුවිලි වලින්. මෝහය මෝඩ සිතුවිලි වලින්. මේ පෝෂණය වෙන්නේ. මෙයා පෝෂණය වෙන්න තමයි ශක්තිමත් වෙන්නේ. උනොත් එහෙම ආයෙ උඹට සටන් කරන්න හම්බෙන්නේ නැහැ. හැබැයි අපි කිව්වේ මෙන්න මේ සිතුවිලි කියන කෑම දෙන එක වලක්කලා निराහාර බවට පත් කරගත්තාම දුර්වල තත්ත්වයටපත් වෙනවා. අවසානයේ පොඩ්ඩක් හොයලා බැලුවා මූ සද්දයක් නැත්තේ මොකද කියලා. මුන් තුන් දෙනා කලන්තේ දාලා වැටිලා. දැන් ඔබට තියෙන අවස්ථාව. අවසාන ජයග්‍රාහී මොහොතේ එළඹිලා තියෙන්නේ මොකද්ද? අල්ලගත්තා බෙලි කෙටියෙන් දොර ගාට ගිහලා ඇරලා දැම්ම පහින් එකක් එකෙක් එළියේ. මොකද නෑ. වැඩ නෑ. අනිත් උන් දෙන්නටත් එච්චරයි එළියට ඇදලා දාන්න පුළුවන්. ඇයි? දැන් වැඩක් නෑ නිෂ්ක්‍රියයි. බුදුරජාණන් වහන්සේ කරේ ඔය හපංකම්මයි අපේ රහතන් වහන්සේලා සිත දියුණු කරපු සියලු ඇත්තු කරේ ඔන්න ඔය ටිකයි. ඔන්න ඕකුන් තුන් දෙනාව එළියට දාන්නේ. මේ සැබෑ මජ්ක්‍ධිම ප්‍රතිපදාවයි. මේ ප්‍රතිපත්තියෙන් තමයි ඔබට රාග දේශ මොහ අයින් කරලා දැමීමෙන් විතරයි නිර්වාණයට යන්න පුළුවන්. ඒවත් දැන් කොහොමද? යන්තම් ඇති කාලයකට පස්සේ අද නිදා ගන්නවා. වැහුවා දොර යතුරු දැම්මා. හොඳ සනීපෙට නිදාගත්ත හැකි නිින්ද යනවා. ඇයි? අවහිර බාධක අනතුරු නැත. අනතුරුදායක තත්ත්වෙන් ඔබ මිදුණා. නිින්දට යනවා කියන්නේ සැනසෙල්ලටපත් වෙනවා. ඒ සැනසෙල්ලට තමයි කියන්නේ සැබෑ සතුට. පරමානන්දයටපත් වුණා කියනවා. කොහමද පරමානන්දය කියන්නේ? පරමානන්දේ තියෙන්නේ නිර්වාණය කියන තැනයි. සැබෑ ආනන්දයටපත් වීමයි. එතකොට කට්ටිය කියන නිර්වාණය කියන තැන කිසි දෙයක් නැහැ කියලා. කිසි දෙයක් නැති එකක් සතුට තමයි. නැද්ද? පොඩ්ඩක් හිතලා බලන්නකෝ. එතකොට කෙසේ හෝ අපි එතන தත්ත්වේ නිර්වචනය කිරීමට කලින් අපි උදා කරගත්ත தත්ත්වය ගැන හිතලා බලන්න. මේ තමයි බුදුරජාණන් වහන්සේ අපිට කියලා දීපු ක්‍රමවේදය. ඕකට පොත් ගොඩාක් ඕනේ. පොත් ගොඩාක් කිව්වනම් අද දැනුම ගොඩාක් තියෙනවා. ගොඩාක් උඩින් යන්නේ නේද? හරි? ගොඩාක් ලේඩත් හොඳ වෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ ගොඩාක් බලන්න නැතුව තමයි සුනීත සෝපාකලා රහත් තත්ත්වයටපත් උනේ. අර රජෝ හරණං කියලා රෙදි කෑල්ල පිරිමි මැද මැදින්ලා ඒකේ තියෙන සත්‍යතාවය අවබෝධ වෙලා තමයි උන්වහන්සේ රහත් භාවයටපත් උනේ. බෞද්ධ සාහිත්‍යයේ බැලුවාම බුදු දහම තුල බුද්ධ ආගම කියලා තව එකක් තියෙනවා. බුද්ධ ආගම කියන්නේ ඇදහිල්ලක්. අපි එහෙම ඒවට සම්බන්ධයක් නැහැ. අපි ධර්මයේ අවබෝධ කරන බුද්ධ ධර්මයේ තුල ඉන්න පිරිසක්. ඒක නිසා අපි ආගම්වාදීයෝ නෙවෙයි. මගේ දෙව්සුව පවුලේ ඔබ මොන ආගමේද කියලා අහුවොත් කියන්නේ අනේ අපි ආගම් අදහන්නේ නැහැ. අපි යම් ධර්මතාවයක් ප්‍රතිපත්තිය කරගෙන ඉන්න පිරිසක්. ධර්මතාවය තමයි බුදුරජාන් වහන්සේ අපිට කියා දුන් ධර්මතාවය. ධර්මය කියන්නේ ධර්මතාවයක්. වහිනවා ඒ වතුර ශාකවලට උරා ගන්නවා ගෙඩි හැදෙනවා. මේ ධර්මතාවයක් ස්වභාව ධර්මතාවය. ස්වභාව ධර්මයට දහමක් නේ කියන්නේ. බුදු දහමත් දහමක්. කෙටියෙන් කියොත් දහමක්. ඒ දහම තුළ තමයි අපි සියලු කටයුතු ඉෂ්ට කරන්නේ. එතකොට මේ දහමේ කියලා දීපු සුන්දරම කතා ටික තමයි මේ දහමෙන් ඔබේ නිවස අර වගේ සුන්දර ස්ථානයක් කරගන්න පොත් ගොඩාක් ඕනේ නැහැ. පොත් ගොඩාක් බලපු අය ගාව දැනුම තියෙනවා. දැක්ම නැහැ. ඒක තමයි වෙලා තියෙන්නේ. රහත් ත්‍ත්වයටපත් වෙච්ච සියලුම උතුමානෝ දැක්මෙන් සම්මා දිට්ඨියටපත් වීමෙන් ඒ தත්ත්වය උදා කරගත්ත අය. සම්මා දැනුමෙන් නෙවෙයි. සම්මා ඥාන නෙවෙයි. ඥාන ගැන කතා කරන්න හොඳ නැහැ නේ. හරි? එහෙම එකක් නැහැ. ඒක නිසා ඔබ මෙන්න මේ අවබෝධයට එන්න නිවැරදි දැක්ම ඇති කරගන්න. ඒ දැක්ම තුලින් ඔබට මේ සදාකාලික සතුටින් ඉන්න මේ මොහොතේ ඉඳලා මරණයෙන් පස්සේ වෙන දෙයක් වෙලා සතුටින් ඉඳී නැත්නම් නිර්වාණයට ඒ කතන්දර වෙනවා අනිවාර්යයෙන්ම ඒකාන්තයෙන්ම. හැබැයි ඔබ මෙලොව නිරාමිෂ ප්‍රීතියෙන් ගත කරන හැටි ඉගෙන ගන්න, පරමානන්දයටපත් වෙන හැටි ඉගෙන ගන්න. මෙන්න මේ ඔබට විරුද්ධව තියෙන සතුරු බලවේග ටික ඉවත් කිරීමෙන් මේ තමයි සැබෑ නිර්වාණ මාර්ගය. මා හිතනවා ඔබට අද නම් සරටම දෙයක් තේරෙන්නේ නැති කියලා නේ. ඒ ඔස්සේ යන්න. පදගත අර්ථය මම කැමතිම නැති එකක් නේ. ඒක ගන්න එපා. මජ්ක්‍ධිම ප්‍රතිපදා කිව්ව ගමන් මධ්‍යම ප්‍රතිපදාව කියලා ගන්නවා. සැබෑ ප්‍රතිපදාවයි මා කිව්වේ. ඒක නිසා පදගත අර්ථය වෙන එකක්. තියෙන දේ බලන්න මේකටත් කමෙන්ට් දායි මජ්ක්‍ධිම ප්‍රතිපදා පොතේ තියෙන පිරිත් පොතේ මධ්‍යම ප්‍රතිපදාව කියලා. මධ්‍යම ප්‍රතිපදාවකින් සතුරුත් ඉන්න මාත් ඉන්නම්. එහෙම නිර්වාණයට යමක් වෙන්නේ නැහැ. මෙහි තියෙන සැබෑ අර්ථය
අපේ දන්න උගත් පඬිවරු ඉන්නවා අහලා බලන්න සැබෑ අර්ථය මෙයයි දන්න අය හිටියෝ කියයි නැත්නම් මා දැනුවත් වෙච්ච දැනුමේ මා ඔබට දෙන්නේ මේ තමයි සැබෑ දේ. හොඳයි. තවත් මොනවා හරි දෙයක් මේ වගේ කතා කරමු. කතා කරලා තව ටිකක් සතුටටපත් වෙමු. මගේ සතුටු පවුල සතුටෙන් ජීවත් වෙන ලේසියෙන් අර ගලේ ගෙවොත් මැරෙන්නේ නැති පිරිසක් මං ඇති කරගෙන යනවා. අපිට කමන්නේ දේශපාලනද ඕන එකක් වෙච්ච දෙන් අපි ඉන්නේ අපි තනාගත් වීදුරු කූඩුවක් ඇතුලේ ඉන්න අමුතු පිරිසක්. අපි වරිද්දන්න කාටවත් බෑ. අපි අනවශ්‍ය සතුටටපත් කරන්නත් බෑ. ඇයි හේතුව? අපි සතුටෙන් ඉන්නේ. මම ඔබට පොඩි කෙටි කතාවක් කියලා මගේ දේශනය අවසන් කරනවා. අපි නිතරම සතුටින් ඉන්නවා කියද්දි මට මතක් වුණා අපූර්ව කතාවක් ඍෂිවරු සම්බන්ධ. මේක ඍෂි කෙනෙක් භාවනා යෝගීව ගහක් යට ඉන්නවා. හොරු ටිකක් ඇවිල්ලා අර හොරකම් කරපු ටික ඒ ළඟ බෙදා ගන්නවා. බෙදාගෙන දැන් සතුටුයි මත්පැන් ගෙනල්ලා බොනවා. බොන ගමන් ඉතින් සෞතුවටත් එක්ක අර ඍෂිවරයා ගාවට ගිහිල්ලා ඇහුවා මේ අපි ගාව තියෙනවා මත් වෙන જાති. හරි පොඩ්ඩක් මත් වෙමුද කියලා දෙකක් දාගෙන. එහෙම අහනවනේ. සිල්වත් කෙනෙක් දැක්කාම චුට්ටක් බොනවකෝ. අදත් ඉන්නවනේ වගේ බක පඬිත මොට්ට බූරුව ටික. එහෙම එදත් ඇහුවා ඍෂිවරයාගෙන් පොඩ්ඩක් මත් වෙමුද කිව්වහම උන්වහන්සේ කිව්වා ඕනේ නෑ මම මත් වෙලාමයි ඉන්නේ කියලා. ඒ කිව්වේ සැබෑ දහමින්. ඒ වගේ තමයි අපිට සතුටෙන් ඉන්න දේවල් ඕනේ නෑ. ඇයි? අපි සතුටෙන් ඉන්නේ. තෙරුවන් සරණයි දේවීටයි. දිවාකර නමාමි සුමధుර ධම්ම දිවාකර නමාමි ශ්‍රාවක සංඝ දිවාකර නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර